සුබ දවසක් යාළුවෝ. ඉතින් මම ආයෙත් ඔන්න තවත් වීඩියෝ එකක් අරන් මේ Bitzean app එක ගන්න. ඉතින් මොකද මේ Bitzean කියලා ඇත්තටම කියන්නේ? ඇත්තටම Bitzean කියලා හඳුන්වන්නේ මේක social media app එකක්. right? මම ඔයාලට open කරලා පෙන්නන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ කියන්නම් ඔයාලට පුදුම හිතෙන සුපිරිම වැඩ. ඉතින් ඔයාලට පේන්නේ නැති මේක open කරපු ගමන් මේක කෙලින්ම ඇවිල්ලා Facebook එක වගේම තමයි අපිට තියෙන්නේ මේ දේවල් වලට like දාන්න පුළුවන්, comment කරන්න පුළුවන්, share කරන්න පුළුවන් මේ වගේ සුපිරිම වැඩ දාන්න පුළුවන් app එකක් තමයි මේ Bitzean කියන්නේ. ඉතින් ඒක ඩිසයින් කරපු කම්පැනි එක තීරණය කරලා තියෙනවා මේක බලන් දෙන අයගෙන් අපිට ලැබෙන ආදායමෙන් අපිට බලන් දෙන අයටත් කෙලින්ම පුළුවන් ගානක් එහෙම නැත්නම් කොමිෂන් එකක් විදිහට දෙයක් ලබා දෙන්න. ඉතින් අපිට මේක හරහා තව ගොඩක් දේවල් කරගන්න පුළුවන් කියලා ඔයා දන්නවා. අපිට පුළුවන් එක දේවල් සේල් කරන්න පුළුවන්, අපිට ඇඩ් දාන්න පුළුවන්, අපිට පුළුවන් ලයික් කමෙන්ට් කරලා අපිට පොයින්ට් ගන්න පුළුවන්. පොයින්ට් වලින් අපිට බැංකුවට හරහා සල්ලි ගෙන්න ගන්න පුළුවන්. ඔයාලා දන්න මේක social media app එකක් නිසා අපේ YouTube channel කරන ඔයාලා බලන මේ හැමෝටම පුළුවන්. ඔයාගේ YouTube channel එක සබ්ලා 1000ක් හිටියේ නැතත් මේ මම කරනවා වගේ මෙන්න මේ විදිහට post එකක් හදා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ වගේ account එකක් හදා ගන්න. එතකොට ඔයාලට මම පෙන්නන්න මම post දාලා තියෙනවා. මේ වගේ post දාලා සබ්ලා 1000ක් හිටියේ නැතත් ඔයාලට පුළුවන් post එකේ thumbnail එක අරන් share කරාට පස්සේ ඔයාගේ post එකේ link එක දාලා කෙලින් ඔයාගේ channel එකට subscriberලා ගෙන්න ගන්න පුළුවන්. right මම පෙන්නන්න මේක චුට්ටක් load වෙන්න තත්පර ගානක් යනවා. right තියෙන මේ තියෙන මම දැනටමත් හදපු logo එක මම post 11ක් share කරලා තිනවා. මට පුළුවන් මගේ YouTube channel එකේ තියෙන හැම එකක්ම මෙන්න මේ විදිහට post එකක් විදිහට දාලා ඔයාලා කරන් තියෙන මෙන්න මෙච්චරයි. මේ වලට පෙන්න තියෙන photo කියලා තියෙනවා, videos කියලා තියෙනවා, feeling කියලා තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාලා දාන තියෙන YouTube channel එකේ video එකේ thumbnail එක අරගෙන මෙතන photo එකක් විදිහට ඒක දාලා මෙන්න මේ විදිහට ඒකේ post එක විදිහට එහෙම නැත්නම් ඒකට දාන ඔයාලා දාන දේ විදිහට මේ වගේ චූටි දෙයක් දාලා link එක දාලා කරාට පස්සේ link එක click කරාට පස්සේ කෙලින්ම ඔයාගේ channel එකට එනවා. මේකෙන් subscriberලා වගේම views වැඩි කරගන්න පුළුවන්. ඔයාලා දන්නා දැක්කා මේ වෙද්දිත් මම මෙන්න මේ විදිහට post දාලා තිනවා. තව දෙයක් කියන්න. මේක ඇත්තටම මේක අලුත් app එකක්. මේ වෙද්දිත් මිලියන 2.5ක් විතර බලලා තියෙන්නේ. wasthila මේක හඳුන්වලා දීපු නිසා ඉතින් ඔයාලට මේ අලුත් app එකෙන් අලුත් සමාජිකයෙක් විදිහට ඔයාලට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්න මෙන්න මේ විදිහට. right ඔයාලට පේනද මෙන්න එතන click කරාට පස්සේ ඔයාලට වෙනවා උඩින්ම තියෙන මෙතන friends කියලා. හරි ඊට පස්සේ තියෙනවා යටින් page කියලා. ඔයාලට පුළුවන් කෙලින්ම Facebook එක වගේ page එකක් හදාගන්න. මෙන්න මේ page එක කියන එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා. මම පෙන්නන්නම් ඒක කොහොමද කරන්න කියලා ඉක්මනින්ම. මොකද ඇත්තට මේක ගොඩක් වටිනවා මුලින්ම හදාගත්තට පස්සේ ඊට පස්සේ සුපිරිම ගමනක් යන්න පුළුවන්. මොකද මේක ලංකාවේ app එකක්. ලක්ෂ ගාණක් එකතු වෙනවා. මේ විදිහට මිලියන 2.5 බලලා තියෙනවා මේ wasthila හඳුන්වලා දීපු එක. ඉතින් ඉස්සරහට ගොඩක් account හැදෙයි. account හැදුනාට පස්සේ ඉතින් ඉක්මනින්ම Facebook එක වගේම හැමදේම හදාගෙන YouTube channel එකට promote කරගන්න පුළුවන් ඔයාලට ලේසියෙන්. හරි page කියන එක click කරාට පස්සේ ඔයාලට පේනද මෙන්න මේ විදිහට page තියෙනවා. දැන්ටමත් page ගොඩක් හදාලා නැහැ. මෙන්න මේ වගේ ටිකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් create කියන එකේ වුණාට පස්සේ මෙන්න මේ වගේ page name එක දාන්න පුළුවන්, category එක දාන්න පුළුවන්. page name එක කවදාවත් දාන්න category එක click කරාට පස්සේ YouTube එකේ වගේම ඔයාලට පේන්නේ නැති YouTube එකේ තියෙන categories-මයි තියෙන්නේ. ඔයාලට පුළුවන් ඕන දෙයක් ඔයා කැමති category එක ඔයා කරන channel එකේ අනුව category එක select කරා category එක දැම්මා. ඊට පස්සේ description එකක් දාන්න පුළුවන්. ඒකලා create කියන එක දුන්නාට පස්සේ page එක නිකම්ම create වෙනවා. ඊට පස්සේ තව දෙයක් මම ඔයාලට පෙන්නන්නම්. ඊට පස්සේ තියෙනවා මෙතන තියෙන group කියලා. මෙන්න මේ group කියන එක click කරනකොට ඒකත් ඒ වගේ තමයි. ඔයාලට පුළුවන් දැන් මෙතන group ගොඩක් තියෙනවා. මම group එකක් හදලා තියෙනවා education කියලා. ඉතින් මම මේක ඇත්තට මේක හදුවා විතර තාම බැලුවේ නෑ, මහන්සි වෙන්නේ නෑ, මොකුත් කරේ නෑ. ඒකෙත් පුළුවන් create කියන එක ලැබුවට පස්සේ group එකක් හදාගන්න පුළුවන්. ඔයාලගේ group එකට කට්ටිය ගොඩක් එකතු වෙයි. ඉස්සරහට ලක්ෂ ගාණක් මිලියන ගාණක් එනවා අනිවාර්යයෙන්ම මේ app එක හරහා. මොකද ලංකාවේ කට්ටිය ගොඩක් හැමෝම ලංකාවේ කට්ටිය එකතු වෙනවා. ඉතින් Facebook වගේ නෙවෙයි හැම රටකින්ම හැමදේම දාන්නේ නැහැ. ලංකාවේ ඉන්න නිසා ලංකාවේ සිංහල ඔයාලට ලේසිම මේක කරගන්න පුළුවන්. ඉතාමත්ම ඉක්මනින්ම කිසිම කරදරයක් නැතුව ඔයාලගේ channel එක, ඔයාලගේ page එක, group එක ඉක්මනින්ම save කරගලා grow කරගන්න පුළුවන්. ඒ වගේ තමයි YouTube channel එකත් ඒ හරහා ඉක්මනින්ම හදාගන්න පුළුවන් නිසා තමයි මේ කියලා දෙන්න යන්නේ. ඉතින් මේ ටික අනිවාර්යයෙන්ම කරගන්න. ඒ වගේම තමයි මතක තියාගන්න අනිවාර්යයෙන්ම ඔයාගේ channel එකේ logo එක channel එකේ විදිහටම දාන්න මතක තියාගන්න. එහෙම දැම්මන් පස්සේ තමයි ඕනම කෙනෙකුට හඳුනා ගන්න පුළුවන් ඔයාගේ channel එකේ මා මේ මෙයාගේ channel එක තමයි මෙයාගේ page එක තමයි තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේවා ඉන්න ගමන් click කරගෙන like කරගෙන යන්න තමයි අපිට තියෙන්නේ. Facebook වගේ. ඉතින් මේ like කරන හැම එකකටම අපිට මෙන්න මෙතන point 5 ගාන එකතු වෙනවා. ඉතින් 5 ගාන එකතු වෙනවා කියන්නේ ඉතින් මෙන්න 1000ක් හදාගත්තොත් රුපියල් 100ක් වෙනවා. දැන්ටමත් මගේ 300 ගානක් තියෙනවා. මම මුකුත් කරන්න නැතුව දැන් චුට්ටක් මේ කියලා දෙද්දි කරපු දේවල් ටික. එහෙනම් මම හිතන්නේ මම මෙතන හැමදේම වගේ ගොඩක් දේවල් කියලා දුන්නා. ඉතින් මේවා ගැන මම පස්සේ කියලා දෙන්නවා. මොකද මේවත් මේ මම දැන් ඔයාලා කියලා දෙන්න යන්නේ නැහැ. මොකද මම කියලා දුන්නේ මේ ඔයාගේ channel එක ප්‍රොමෝට් කරගන්න හැටි විතර. ඉතින් channel එක ප්‍රොමෝට් කරගන්න හැටි තේරෙන්න ඇති හැමෝටම. එහෙනම්
ඉක්මනින්ම හැමෝම මේක හදා කියලා විශ්වාස කරනවා. මොකද ඔයාලගේ ඉක්මනින්ම හැම channel එකේ තියෙන හැම දෙයක්ම මේකට දාලා ප්‍රොමෝට් කරගන්න පුළුවන්. මොකද ගොඩක් අය බලනවා, ලයික් කරනවා. ඒ වගේම තමයි කැමති කෙනෙක් වටිනා දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඇවිල්ලා ඔයාගේ page එකට ඇවිල්ලා නැත්නම් ඔයාගේ channel එකට කෙලින්ම ඇවිල්ලා බලන්න පුළුවන්, subscribe කරන්න පුළුවන්. ඒ නිසා තවත් හොඳ අවස්ථාවක් මේ ලැබුණේ. එහෙනම් මම මෙතන නතර වෙන්නම්. විනාඩි 5කුත් ඉවරයි. ගොඩක් ස්තුතියි හැමෝටම. මොනවාරි අඩුපාඩු තියෙනවා නම් මොනවාරි අහන්න දේවල් තියෙනවා නම් කෙලින්ම කමෙන්ට් එකක් දාලා කිසි ප්‍රශ්නයක් නැහැ. මම හැමෝටම කියලා දෙන්නම්.